ඔයාලා හැමෝම ටුටු ව්ලොග් මගේ YouTube channel එකට ඉතාමත් ආදරයෙන් පිළිගන්නවා. මම අද මේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ ලංකාවේ ලිංගික අධ්‍යාපනය මොන මට්ටමකද තියෙන්නේ කියලා මේ පොඩි දලා අදහසක් ගන්න මම ඉදිරියටත් වීඩියෝ කිහිපයක් කරන්න හිතන් ඉන්නවා. අද මේ කරන්න යන්නේ මගේ මේ පළවෙනි වීඩියෝ එක. මේ ලංකාවේ ලිංගික අධ්‍යාපනය මොන මට්ටමකද අතීතයේ තිබුණේ කියන එක තමයි අද මම ගොඩක් දුරට මේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. වර්තමානය ගැන අපි පස්සේ මේ වීඩියෝ එකක් මම අරන් එන්නම්. හරිද? එහෙනම් බලමු ශ්‍රී ලංකාවේ අතීත ලිංගික අධ්‍යාපනය මොන වගේ මට්ටමකද තිබුණේ කියලා. අද ලිංගික අධ්‍යාපනය පිළිබඳව මේ වැඩි අවධානයක් තිබුණත් මේ අතීතයේ ශ්‍රී ලංකාවේ මේ විෂය සම්බන්ධව විවෘත සංවාදයක් තිබුණේ නැහැ. බොහෝ වෙලාවට මේ පවුල සහ පාසල් තුල ලිංගිකත්වය පිළිබඳව කතා කිරීම ඉතාමත්ම ලැජ්ජාශීලී මේ කාරණයක් විදිහට තමයි දැක්කේ. ගොඩක් දුරට දෙමව්පියෝ ළමයිත් එක්ක මේ සම්බන්ධව කතා කරන්නේත් නැහැ. එතකොට යාළුවෝ එකතු වුණාමත් කතා කරන ප්‍රමාණය නැත්තෙමත් නෑ. නමුත් අවශ්‍ය මට්ටමට තිබුණේ නැහැ අතීතයේ. හරිද? ඒ වගේම තමයි මේ දරුවන්ට ලිංගික අධ්‍යාපනය පිළිබඳ තොරතුරු දෙමාපියන්ගෙන් ඍජුවම ලැබුණේ නැහැ. හරිද? බොහෝ විට මේ දෙමාපියෝ මේ දරුවන් පොඩි කාලේ උනත් ඒවා දෙමාපියන්ගෙන් අහද්දී දෙමාපියෝ කතා කරන්න ලැජ්ජාශීලී වුණා. හරිද? ඒවා සම්බන්ධ මිනිස්සු කතා කරේ නැහැ. මේ හැබැයි මේ ඔය උසස් චක්‍රය සම්බන්ධව මේ ගෑනු ළමයිට පොඩි දැනුමක් සමාජයේ පැවතුනත් මේ පිරිමි දරුවන්ට ඒ වගේ මඟ පෙන්වීමක් තිබුණේ නැහැ. නමුත් මේ පාසල් අධ්‍යාපන ශේෂ්ත්‍රය ටිකක් ලංකාවේ වැඩි දියුණු වෙගෙන එනවත් එක්කම ඔය කියන්නේ 1970 80 90 වගේ ওই කාලවල මේ ඉස්කෝලවල මේක ලිංගත්වය සම්බන්ධව කතා කරන්න පටන් ගත්තා. කතා කරන්න කියන්නේ විෂයන් වලට එකතු කරලා තිබුණා. ගොඩක් දුරට විද්‍යා විෂයන් වගේ තමයි මට මතක විදිහට ඒ වගේ ඔය කතා කරලා තිබුණා. ගැප් ගැනීම සම්බන්ධව, ඒතකොට ප්‍රජනන පද්ධතිය, ඒ ශරීර වර්ධනය වෙන ආකාරය, වැඩි වියටපත් වෙන සම්බන්ධ මේ වැඩි වියටපත් වෙනවා වගේ කරුණු සම්බන්ධ පොඩි සාකච්ඡාවක් ඉස්කෝලවල ගියා. හරිද? නමුත් මේ ලිංගික සෞඛ්‍ය, ඒ වගේම ලිංගික රෝග වගේ කරුණු සම්බන්ධව ප්‍රමාණවත් ආවරණයක් මේ ඉස්කෝලේ විෂය මාලාවල ලැබුණේ නැහැ අපේ අතීත ළමයින්ට. හරිද? නමුත් මේ සමාජ හා සංස්කෘතික බලපෑමත් එක්ක ඒ කාලේ මේ ලිංගිකත්වය පිළිබඳව විවෘත කතාබහ ගොඩක් අඩු වුණා. මේ සමාජයේත් මේ ලිංගිකත්වය සම්බන්ධව කතා කරද්දී ඒක නිකන් මේ කතා කර නොකළ යුතු දෙයක්. ඒක හරි ගැළපෙන්නේ නැහැ. එහෙම සමාජයක් තමයි මේ කාලේ තිබුණේ. නමුත් මේ යාළුවෝ අතරින් නැත්තම් මේ එකට ආශ්‍රය කරන මිනිස්සුන්ගෙන් ගොඩක් දුරට මේ ලිංගික අධ්‍යාපනයට අදාළව කරුණු ටිකක් ළමයි මේ දැනගත්තා. හරිද? ඔය ලිංග අධ්‍යාපනය පිළිබඳව හරි හැටි අවබෝධයක් නොමැති වීම නිසා අතීතයේ ගොඩක් ලංකාවේ මේ යෝන් වියේදීම අනපේක්ෂිත ගැප් ගැනීම ඇති වෙන්න පටන් ගත්තා. ඒ කියන්නේ කුඩා වයසේදීම මේ විවාහ වෙන්න පටන් ගත්තා. තව එකක් ඒක හොඳේ. එතකොට මේ ලිංගික රෝග සම්ප්‍රේෂණය වෙන්න පටන් ගත්තා. ලිංගිකත්වය පිළිබඳ දැනුමක් නොමැති වීම නිසා. ඒ වගේ තමයි මේ ලිංගික ජීවිතය පිළිබඳ මේ බියක් සහ කුතුහලයක්, ඒ වගේ ව්‍යාකූලතාවයක් තමයි මේ මතුවලා තිබුණේ
ඒ අතීත සමාජය. හරිද? මේ වෙනස් වීම ආරම්භය කියන්නේ ලිංගික අධ්‍යාපනය සම්බන්ධව මේ වෙනස් වීම ආරම්භ වෙන්න පටන් ගත්තේ ගොඩක් දුරට බොහෝ දුරට. හොඳ ගොඩක් දුරට නේ බොහෝ දුරට මේ 90 දශකයෙන් පස්සේ වගේ තමයි මේ අධ්‍යාපනය ලිංගික අධ්‍යාපනය සම්බන්ධව මිනිස්සුන් කතා බහ කරන්න පටන් ගත්තා. අතීතයට වැඩිය. හොඳේ. ඒක එතකොට 90 දශකයෙන් පස්සේ වගේ මේ HIV AIDS පිළිබඳව මේ දැනුවත් කිරීමේ වැඩසටහන් ගොඩක් දුරට මේ පාසල් වල මේ සිදු වෙන්න පටන් ගත්තා. ඒක සමාජයේ එක සංවිධාන වලින් මේ වගේ සම්මන්ත්‍රණ සාකච්ඡා කියන්න පටන් ගත්තා. ඒතර මේ අන්තර්ජාලය මේ ලංකාවට ඇවිල්ලා එකත් වැඩි දියුණු වෙගෙන එන්න ගත්තට පස්සේ මේ ගොඩක් අය මේ අන්තර්ජාලය හරහා මේ ලිංගික තොරතුරු හුවමාරු කර ගන්න, කතා කරන්න, බලන්න මේ තොරතුරු දැනගන්න පටන් ගත්තා. ඒතකොට ඒකෙන් ලිංගික අධ්‍යාපනය සම්බන්ධව දරුවන්ගේ වගේම වැඩිහිටියන්ගෙත් දැනුම පොඩ්ඩක් වැඩි වෙන්න පටන් ගත්තා. ඒතකොට අන්තිමට කියනවනම් මේ අතීතයේ ශ්‍රී ලංකාවේ මේ අධ්‍යාපනය සීමිත සහ බොහෝ විට විද්‍යාත්මක කරුණු මේ විතරක් ආවරණය වෙච්ච විදිහට තමයි මම දකින්නේ. නමුත් මේ කාලයත් සමග සමාජය අධ්‍යාපන පද්ධතිය සහ මේ සෞඛ්‍යාංශය තුළ ඇති වූ දියුණුව වගේම වෙනස්කම් නිසා මේ ලිංගික අධ්‍යාපනය පිළිබඳ අවබෝධය වගේම ප්‍රවේශය මේ වන විට ඉතාමත් වැඩි දියුණු වෙලා තියෙනවා. අපි තව තොරතුරු ගොඩක් තියෙනවා. අපි ඊළඟ වීඩියෝ එකකින් තව විස්තර ටිකක් කතා කරමු. වීඩියෝ එක බැලුවට ඔයාලට ගොඩාක් ස්තුතියි.